අයිබෝන් ආමක තුලා ඉන්නේ SQL ස්කූල් YouTube channel එකෙන් ගෙන SQL lesson series එකේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක. පළවෙනි වීඩියෝ එක අපි කතා කරා මොකද්ද SQL කියන්නේ? මොකද්ද database එක කියන්නේ? මොකද්ද table එක කියන්නේ? මේ ගැන සම්පූර්ණ idea එකක් වගා මේ වෙද තියෙන්න ඕනේ. ඉතින් SQL ගැන මොනවාම ප්‍රශ්නයක් තියෙනවද පල්ලෙන් කමෙන්ට් කරන්න බලන්න මේ වීඩියෝ series එකේම මේ lesson සම්බන්ධයෙන් මොන හරි ප්‍රශ්නයක් තියෙනවනම් මම විශ්වාස කරනවා අපි e-commerce database එකක් analyze කරා මොනවද තියෙන tables කොහොමද මේක වැඩ කරන්නේ කියලා ඒකත් එක්ක මම හිතන්නේ ඔයාලට relationships මේ කොහොමද relational database එකක් SQL එක manage කරන්න කියන part එක ගැන ඔයාලට idea එකක් මේද තියෙනවා. මේක අනිවාර්යෙන් වැදගත් lesson series එකේ ඉස්සරහට යන්න. right. වීඩියෝ පටන් ගන්න කලින් පොඩි මතක් කිරීම අතර වීඩියෝ like එකක් දාන්න පල්ලෙන් ඔයාලට comment එකක් දාන්න බලන්න ඔයාලා subscribe කරන්න SQL ස්කූල් එකට අලුත් කෙනෙක් නම්. right. හරි. SQL අපි පටන් ගන්නේ යන්නේ හැබැයි ඊට කලින් අපිට ඕනේ SQL type කරන්න තරම්. ඉතින් මේ වගේ දේවල් වලට අපි කියන code editors කියලා කියනවා ඒ වගේම environments කියලා අපි කියනවා මේ වගේ අපි එක එක programming languages වලට එක එක languages වලට අපි හදා ගන්න ඕනේ යම් කිසි විදියකට අපිට code එක type කරන්න පුළුවන් space එකක්. right. මේකට මම recommend කරන දේවල් කිහිපයක් තියෙනවා. මම කිව්වා මේක විශේෂ වෙන්න හේතුවක් තියෙනවා කියලා මේ lesson series එක. ඒකට හේතුව තමයි දැන්වත් දැනගන්න. මොකද SQL lesson series ඕන තරම් තියෙනවා. SQL ඉගෙන ගන්න පුළුවන් websites උත් ගොඩක් තියෙනවා. විශේෂයෙන්ම කියනවනේ මම මේ lesson series එකට reference එකක් විදිහට W3 schools use කරනවා. කොහොම හරි මේ lesson series එකේ තියෙන විශේෂත්වය තමයි මේක SQL ගැන අපි කතා කරනවා විතරක් නෙමෙයි practically end of the day කොහොමද SQL use කරන්න කියන එක ගැන මම මෙතන විශේෂයෙන්ම target කරනවා. ඒ කියන්නේ මේ lesson series එක අවසාන වෙද්දී ඔයාලට බලා ගන්න පුළුවන් ඒවි අපි නිකන් SQL queries type කරන විතරක් නෙමෙයි real world examples එක මේවා use කරනවා. සරලවම කතා කරනවා නම් අපිට ඇත්තටම job market එකට යනවා බලාපොරොත්තු මේක ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයාලට තියෙන ලොකුම requirement එක තමයි programming language එක SQL use කරන එක. සරලවම PHP වලින් පොඩි programs එකම හදනවා SQL පාවිච්චි කරලා. ඒතකොට ඔයාලට දැනගන්න පුළුවන් කොහොමද database connection එකක් හදාගන්නේ. ඒ වගේම SQL කොහොමද queries ලියන PHP ඇතුලේ. ඒ වගේම විශේෂම අපි කතා කරන SQL injections ගැන. උදාහරණයක් විදිහට මේක සාමාන්‍යයෙන් බලා ගන්න හම්බ වෙන දෙයක්. SQL injections වලින් කොහොමද බේරෙන්නේ? සරලම prepared statement සකස් කරන්නේ කොහොමද? ඒ කියන්නේ SQL injection කියලා කියන්නේ සරලම hackers ලට පුළුවන් SQL database වල තියෙන data උස්සන්න හෝ වෙනස් කරන්න. මේවට කියනවා SQL injections කියලා. මේවා manage කරන්නේ කොහොමද? මේවා බේරෙන්න පුළුවන් විදිහට කොහොමද code එක ලියන්නේ? මේ වගේ programming related පවා අපි මේ lesson series එකේ හැමම ගෙනියනවා. ඒ විතරක් නෙමෙයි. සමහරකට ස්කෝලේ මම ස්කෝලේ ෂුවර් නැහැ. නමුත් යුනිවර්සිටි එකවත් රික්වයර්මන්ට් එකට SQL ඉගෙන ගන්නවා නම් මෙතනදී ඔයාලට ගොඩක් වෙලාවට CLI එක එහෙම නැත්නම් command line interface එක එහෙම නැත්නම් Ubuntu Linux වගේ platform එකක ඔයාලට SQL codes ගන්න රික්වයර්මන්ට් එකක් එදී. ඉතින් මේකටත් අපි එනවා. ඒ කියන්නේ මේකත් අපි කවර් කරනවා ඉස්සරහට. මොකද මේ හැම රික්වයර්මන්ට් එකම ඔයාලට Ubuntu වල එහෙම නැත්නම් CLI එකක කොහොමද ඔයාලට ටර්මිනල් එකේ ඔයාගේ MySQL වැඩ ටික කරගන්නේ. මේක තමයි දෙවෙනියට දැනගන්න ඕනේ පාර්ට් එක. ඉතින් මේකත් අපි කවර් කරන මේ lesson series එකේදී. ඉතින් ඊට අමතරව ඔයාලට code type කරන්න use කරන්න පුළුවන් MySQL workbench එක. මම ඔයාලට ඒක පෙන්නන්න. ඔයාලට බලන්න MySQL workbench එක Google search කරලා download කරන්න. මෙන්න මෙතන මේ තියෙන icon එක. ඉතින් MySQL workbench එක හරහා ඔයාලට ගොඩක් පහසෙන් ඔයාලට MySQL code type කරන්න වගේ බලන්න හැකියාව තියෙනවා. right. options අපි දැන් දේවල් තුනක් ගැන කතා කරා. හතරවෙනි එක ආඩි යූස් කරන්න පුළුවන් Google search කරන්න Programiz SQL editor කියලා. මේකේ පළවෙනි එකට යන්න online SQL editor. ඇත්තටම ගොඩක් ඒවා තියෙනවා. මම Programiz use කරන්නේ මේක සාපේක්ෂව reliable හින්දා. ඉතින් Programiz ලගේ editor එකනොත් ඔයාලට පුළුවන් සාමාන්‍ය විදියට SQL code කරන්න. හැබැයි මේකේ පුංචි limitations ටිකක් තියෙනවා. ඒක නිසා මේක 100% සාර්ථක විසඳුමක් නෙමෙයි. ඔයා කම්මැලි නම් අනිත් options කරන්න. මේක තමයි lazy option එක. හැබැයි මේකේ restrictions තියෙනවා. ඒ නිසා ගොඩාක් recommend කරන්නේ නැහැ. ඒ වගේම අවසානයේ අපි කතා කරන මේන්ම ක්‍රමය තමයි ඒ කියන්නේ මුලින් නම් අපි පාවිච්චි කරන ක්‍රමය තමයි අපි මුලින්ම SAMP install කරගන්නවා. SAMP පාඩ ගොඩක් පහසුවෙන් install කරන්න පුළුවන්. PHP වගේ use කරලා තියෙනවා නම් මේක ඔයාලට ගොඩක් familiar ඇති. SAMP එක අපි use කරන්නේ අපිට local server එකක් සකස් කරගන්න. මොකද අපි කලින් මම lesson එකේ කතා කරා ඔයාලට මතකද PHP කියන්නේ scripting server side language එකක් කියලා. එතකොට server side language එකක් execute වෙන්නේ server එකක් ඇතුළේදී. ඒක ඒ කියන්නේ computer එකක් ඇතුළේ අපිට run කරන්න බෑ මේ programming language එක. එතකොට ඒක නිසා තමයි අපි SAMP කියන එක use කරන්නේ. SAMP එකෙන් අපි Apache server එකක් සකස් කරනවා. ඒ වගේම මේක ඔයගොල්ලෝ පෙන්නලා තියෙන Apache, MariaDB, PHP, Perl ඔක්කොම එකට එකන package එකක් මේක. එතකොට ඔයාලට කරන්න තියෙන්නේ SAMP එක download කරගන්න. SAMP එක download කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේක තමයි recommend කරන ක්‍රමය හැමෝටම. ඒකට ඇයි කියලා හේතුව මම තව චුට්ටින් කියන්නම්. එතකොට ඔයා SAMP එක download කරලා install කරගත්තට පස්සේ එක එක operating system එක අනුව වෙනස් වෙනවා. Windows වල මීටර සම්පූර්ණයෙන් වෙනස් layout එකක් තියෙන්නේ. ගිහපු ගමන් ඔයාලට මෙහෙම පල්ලහැට කීපයක් බලා ගන්න පුළුවන්. නමුත් ඔයගොල්ලෝ Mac එකේ install කරත් ඔයගොල්ලෝ manage servers කියන එකට යන්න ඕනේ. මේකේ නම් තියෙන දේවල් තුනයි. හැබැයි මට මතක විදිහට Windows වල මීට වඩා තියෙනවා.
ගිහිල්ලා ඔයාලට මේ හැම එකක්ම ස්ටාර්ට් කරන්න පුළුවන්. Mac එකේ නම් මෙතන ස්ටාර්ට් කියන එකට ක්ලික් කරන්න ඕනේ. මේකට ක්ලික් කරලා දැන් ඔයාලට පේන්න ඇති මේ තියෙන සර්වර්ස් මේ දෙක තමයි මට ඕනේ. ප්‍රධාන විදිහට MySQL database එකයි Apache web server එකයි. මේ දෙක running කියන status එක දැන් තියෙනවා. ඒ කියන්නේ මගේ computer එක ඇතුළේ දැන් local host එක එහෙම නැත්නම් local server එක සකස් වෙලා තියෙන්නේ. right. එතකොට ඔයාලට එතන බලා ගන්න පුළුවන් admin කියලා බටන් එක. මේකට ක්ලික් කරලත් ඔයාලට පුළුවන්. ඒ කියන්නේ MySQL එකට තියෙන admin බටන් එකට ක්ලික් කරලත් ඔයාලට පුළුවන් phpmyadmin එක access කරන්න. දැන් phpmyadmin කියන්නේ මොකක්ද කියලා දන්න කෙනෙක් ඉන්නවනම් එකපාරට නිකන් අමුතු ෆීල් එකක් එනවා. මම මොකද්ද මේ phpmyadmin එකේ කරන්නේ කියලා පොඩ්ඩක් මම ඉවසන්න. ඒකට උත්තර දෙන්න. මේක තමයි phpmyadmin එක. ඔයාලට යන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. අර මම කලින් කිව්ව විදිහට admin කියන බටන් එකට ප්‍රෙස් කරලා ඔයාලට යන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට localhost/phpmyadmin කියලා ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකේ ටයිප් කරන්න. ඒ කියන්නේ මතක තියාගන්න මේ MySQL database එකේ ඔයාගේ running status එකේ තියෙන්න ඕනේ. තියෙනවා නම් ඔයාලට බලන්න localhost/phpmyadmin කියන එකට යන්න. ගියාම මේ page එකම තමයි open වෙන්නේ. right. මේක තමයි අපි use කරන්නේ මේ lesson series එකේ බහුතරයක් හරියකට. ඒ කියන්නේ සරලවම ඔයාලට පේනවා ඇති මේ phpmyadmin කියන්නේ එක්තරා විදිහට software එකක්. මේක ලියලා තියෙන PHP වලින්. මේක use කරන්නේ MariaDB සහ MySQL manage කරන්න. එතකොට මේක එක්තරා විදිහට visual interface එකක්. ඒ කියන්නේ සාමාන්‍ය අර non-techie users ලාට use කරන්න non-techie මේ සාමාන්‍යයෙන් මම විතර නෙවෙයි ගොඩක් developers ලා code කරද්දී අපිට මේ SQL queries type කර දෙන්නේ නැහැ. අපි ගොඩක් වෙලාවට phpmyadmin හරි එහෙම නැත්නම් වෙන මොකක් හරි software එකක් use කරලා මේ දේවල් create කරන්නේ. මොකද ලොකු වෙලාවක් වෙන් කරන්න ඕනේ නැති නිසා. මොකද මේක හරහා ගොඩක් පාසෙන් අපිට ඒක කරන්න පුළුවන් නිසා. නමුත් අවසනාවකට වගේ ගොඩක් වෙලාවට academic දේවල් වලදී අපිට ඉගෙන ගන්න සිද්ධ වෙන SQL කියන්නේ මොකද්ද queries ලියන්නේ කොහොමද කියලා. ඒක නිසා තමයි වෙනම මම කතා කරන්නේ. නමුත් මම මේක use කරන්නේ මට මේක වැදගත් වෙන්නේ එක කොටසක් විතරයි. මෙන්න මේ තියෙන SQL කොටස. ඔයාලට බලන්න පුළුවන් SQL කියලා බටන් එකක් තියෙනවා. මෙතන අපිට queries type කරන්න පුළුවන්. right. මෙතන type කරන queries වල තියෙන විශේෂත්වය තමයි මේ type කරන සැනින්ම අපිට මේ හැම දෙයකම visually representation එක බලන්න පුළුවන්. උදාහරණයකට මම database එකක් create කරන්න කිව්ව ගම මෙන්න මෙතන database එකක් create කරනවා. මේ database එක ඇතුළට ගිහිල්ලා අපිට බලන්න පුළුවන් ඒකේ තියෙන tables මොනවද කියලා. එතකොට මේ tables ඇතුළට ගිහිල්ලා අපිට tables වෙනම බලන්නත් පුළුවන්. මෙතන වෙන්න උදේට ටිකක් complicated නැති එච්චර හිතන්න එපා. මෙතන තියෙන වැදගත්ම point එක තමයි මම SQL ලියන queries මට ආයේ වෙනම ආයාසයක් දරන්න නැතුව ලොකු software install කරගන්න නැතුව මට මෙතන ඉඳගෙනම සම්පූර්ණයෙන්ම බලන්නත් හැකියාව තියෙනවා. මේක නිසාම තමයි මම ඉගෙන ගන්න purpose වලට phpmyadmin එක use කරන්නේ SQL queries run කරන්න විතරයි. වැරදිට තේරුම් ගන්න එපා. මම කියලා databases මේකේ තියෙන visually හදන්න තියෙන මේක හදන්නේ නැහැ. tables visually අපිට ලේසියෙන් හදන්න පුළුවන් ක්‍රම use කරන්න බෑ. ඒවත් මම පෙන්නනවා. නමුත් ඒක මම use කරන්නේ නැහැ. මම සම්පූර්ණයෙන්ම SQL කියන කොටස විතරයි මම මේක target කරන්නේ. හරි. එතකොට ඔයාගේ ඉතින් requirement එක අර මම කලින් කිව්ව විදිහට programming language එකත් එක්ක use කරන එක නම් SQL අපි command line interface එක කියන්නේ Ubuntu වගේ use කරන එක නම් ඉතින් මට කියන්න තියෙන මෙච්චරයි. අපි ඒ lessons වලට යනවා. තව චුට්ටක් අපි ඉස්සරහට කරගෙන යද්දී අපි යම් කිසි point එකදී තැන් වලට යනවා. නමුත් වැදගත්ම දේ මේ අපි ලියන queries 100% හැම එකෙම same. ඒ කියන්නේ ඔයා මෙතන ලියන query එකම තමයි එතරම් ලියන්න තියෙන්නේ. ඒක නිසා ලොකුවට වද වෙන්න එපා. ඔයා මෙතන කරන පාඩමට මුලින්ම focus කරලා queries ටික ලියන විදිහ ඉගෙන ගන්න. මොකද මේ interface එක මාර clean සහ lazy. ඊළඟට මේ queries තමයි ඒ සියලුම දේවල් සමානයි. අපි ඒ දේ ඒ විදිහටම තමයි අතර පිටපත් කරන්නේ. එතන තියෙන interface එක විතරයි වෙනස්කමකට ලොකුවටම බලා ගන්න හම්බෙන්නේ. ඒක නිසා ඉගෙන ගන්න මේක අපි use කරන්නේ අපි තව ටිකක් lessons කිහිපයක් කරලා ඉවර වුණාට පස්සේ යම් කිසි තැනකට ආවට පස්සේ අපි අර command line interface වලට මාරු වෙනවා සහ අපි PHP වලට අවසානයේම හරිය මාරු වෙනවා. එතනදී අපි කතා කරනවා කොහොමද මේ දේවල් අර මම කලින් කිව්ව විදිහට use කරන්නේ කියලා. ඉතින් මම විශ්වාස කරනවා ඔයාලට යම් කිසි දුරකට idea එකක් ඇති මේ වෙද්දි කොහොමද අපි SQL ලියන්න පටන් ගන්න අපි මොනවද මේ lesson series එක cover කරන්නේ මේ හේතු නිසා තමයි මම කිව්වේ මේක all in one එහෙම නැත්නම් අර අනිත් lesson series වලට වඩා තරමක් ඉස්සරහින් තියෙන lesson series එකක් වෙනවා කියලා. ඉතින් ඔයාගේ දවස් අනිවාර්යයෙන් පල්ලෙන් කමෙන්ට් කරන්න, වීඩියෝ share කරන්න, subscribe කරන්න. අපි ඊළඟ lesson එකේ ආයෙ හම්බ වෙනකම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.